ආයුබෝවන් ඔයගොල්ලෝ මේක තෙලා ඉන්නේ Redbox YouTube channel එකත් එක්ක. අද අපි ඔයගොල්ලොත් එක්ක එකතු වෙලා හදන්න යන්නේ මේ වගේ ලස්සන Teachers Day gift එකක්. ඉතින් මේ බලන්නකෝ ඒකේ ලස්සන මේ වගේ ලස්සන pen එකක් තමයි අපි ටීචර්ට දෙන්න යන්නේ. surprise pen එකක්. අපි මේ වගේ ලස්සන cover එකකට ඒක දාගෙන තියෙනවා. අපි බලමු මේක හදාගන්න අපිට ඕන කරන දේවල් මොනවද කියලා. අපි අරගෙන තියෙනවා කොළ නිල් රතු සුදු A4 ඒ වගේම රෝස පාටින් මිසල් බෝඩ් කෑල්ලක් ඩබල් සයිඩ් ටේප් එකක් ඒ වගේම මම අරගෙන තියෙනවා Redbox නිෂ්පාදන වලින් මේ වගේ ලස්සන බටර්ෆ්ලයිස්ලා ග්ලිටර් පේපර් වලින් කපපු ඒවා ඒ වගේම half beads white color වලින් ඒ වගේම තව white bead එකක් මම අරගෙන තියෙනවා නිල් පාට A4 කොලේ මේ විදිහට නවාගෙන අපි හරි 4 කොටුවක් කපා ගන්න යන්නේ මේ විදිහට මේක දැන් අපි කෝන් එකක් වගේ වෙන්න මේ වගේ නවා ගන්නවා ඊට පස්සේ මම මේ විදිහට සුදු A4 කොලේ ලියාගෙන තියෙනවා Happy Teachers Day කියලාම අපි ඒක මේ මැද්දට අලව ගන්න යන්නේ අපි කෝන් එකේ හැඩයට මම කපාගෙන තියෙනවා අපි දැන් ඒක අලව ගමු මේ විදිහට මැද්දෙන් ඒක අලව ගමු ඒ වගේම අපි කෝන් එකත් මේ වගේ අලව ගන්නවා දැන් අපි මේ වගේ බීඩ්ස් ටිකක් ගත්තා ඒවා මෙන්න මේ දාර දෙක දෙපැත්තට අලව ගන්න යන්නේ මේ වගේ දෙපැත්තටම ඒ බීඩ්ස් ටික අලව ගමු මේ විදිහට අපි බීඩ්ස් ටික අලව ගත්තට පස්සේ මම මේ වගේ ලස්සන ග්ලිටර් සමනල්ල දෙන්නෙක් මේකට අලව ගන්න යන්නේ මම අරගෙන තිනවා රෝස පාට මේ වගේ උඩට එක්කෙනෙකුයි යටට එක්කෙනෙකුයි අලව ගමු. දැන් අපි පිට කවරේ හදාගෙන ඉවරයි. දැන් අපි බලමු ඇතුළ කොහොමද හදාගන්නේ කියලා. මම කපාගෙන තියෙනවා මේ වගේ කෝන් එකක්. අපි මේ නවාගත්ත එක ප්‍රමාණය මේක මේ විදිහට ඇතුළට දාන්න පුළුවන් ප්‍රමාණේ කෝන් එකක්. ওই විදිහට. දැන් අපි බලමු මේකට ලස්සනට රෝස මල අලව ගන්නේ කොහොමද කියලා. මේ වගේ රෝස මලක් හදන හැටි අපි කලින් වීඩියෝ එකකදී කියලා දුන්නා. ඒ විදිහට A4 කොලවනවල තමයි මේ රෝස මල හදලා තියෙන්නේ. ඔයගලන්ට මේක හදන්නේ කොහොමද කියලා බලා ගන්න ඕන නම් අපේ කලින් වීඩියෝස් බලුවා නම් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මේ වගේ අපි හදාගත්ත මල වටේට අපිට ඕන වෙනවා මේ වගේ රෝස මලේ තියෙන කොළ වගේ කොළ ටිකක් මේ වගේ මම එක ඉත්තකට කොළ 3ක් කපාගෙන තියෙනවා. මේ වගේ දැති කොළ මේ වගේ දැති හිටින කොළ කපාගෙන තිනවා මම ඒ වගේ 4ක් විතර කපා ගත්තා ඕගලන්ට පුළුවන් මේක මේ විදිහට අලව ගන්න මේ වගේ නටුව දිගේ ගම් ගාලා වටේට හිටින්න රෝස මල අලවන්න කලින් මේ විදිහට කොළ ටික අලව ගමු
ඊට පස්සේ අපි මැද්දෙන් තමයි රෝස මල අලවන්නේ. මේ විදිහට කොළ ටික වටේට රෝස මල මැදට ඉන්න මේ විදිහට අලව ගන්නවා. ඊට පස්සේ අපි මේක මේ විදිහට එළියට අරගෙන පෙන් එක මේකට අලව ගන්නයි යන්නේ. මේ තියෙන අපේ gift එක ටීචර්ට දෙන්න. අපි ඒක ඩබල් සයිඩ් ටේප් එකකින් මේකට තියලා අලව ගමු. මේකට පෙන් එකට අලවලා මේ විදිහට මලේ නටෝ වගේ හිටින්න මැද්දෙන් අලව ගන්නවා. ඊට පස්සේ අපි මේක තවත් ලස්සන වෙන්න ඕන හින්දා මේ වගේ half beats ටිකක් අරගෙන තනින් තන අලව ගන්න යන්නේ. මම මේ විදිහට dots ටිකක් තනින් තන තියනවා. ඒකට අපි මේ beats ටික අලව ගමු. මේ විදිහට මම beads ටිකක් අලව ගත්තා. දැන් මම ගත්තා red color එකෙන් තව glitter butterfly කෙනෙක් double side tape එකකින් මේ pen එක මැද්දට මේ butterfly අලව ගමු. දැන් අපි මේක ඉවර කරගෙන තියෙන්නේ මේ විදිහට ලස්සන gift එකක් තමයි අපි ටීචර්ට දෙන්න යන්නේ. දැන් මේ කවරේ ඇතුළට අපි මේ විදිහට මේක දාගන්නවා. මේ තියෙන අපි ඉවර කරගත්ත ලස්සන ටීචර්ස් ඩේ gift එක මේ වගේ ලස්සන hand work හදා ගන්න ඕන නම් ඔයගලන් දිගටම අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඒ වගේම අපේ videos බලලා like කරලා comment කරලා share කරන්න. ඒ වගේම අපේ YouTube channel එක subscribe කරන්න.